ඔයාගේ Word document එකේ අකුරු වලට outline එකක් දාගන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. ඔයාලගේ Microsoft Word document එකේ තියෙන අකුරු වලට outline එකක් දාගන්න විදිය තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඒක කරන්න මෙන්න මේ විදියට ඔයාලා කරන්න ඕන. ඔයාලගේ text එක මෙන්න මේ විදියට click and drag කරලා select කරගන්න. ඊට පස්සේ ඔයාලා යන්න ඕන මෙන්න මේ home tab එකේ මෙන්න මේ fonts යටතේ තියෙන මෙන්න මේ symbol එක ඔයාලා click කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ font settings window එක open වෙනවා. ඊට පස්සේ ඔයාලා යන්න ඕන මෙන්න මේ fonts tab එක යටතේ තියෙන මෙන්න මේ text effects කියන option එකට. එතකොට ඔයාලට මෙන්න මේ වගේ format text effects window එක open වෙනවා. ඔයාලට පේනවා මෙතන text field text outline කියලා option එකක් ලබා දීලා තියෙනවා. ඔයාලා expand කරගන්න ඕන මෙන්න මේ text outline කියන option එක. ඒකට මෙන්න මේ symbol එක click කරලා expand කරගන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ option තුනක් බලා ගන්න පුළුවන්. no line, solid line, ඒ වගේම gradient line කියලා. ඉතින් ඔයාලගේ text එකට outline එකක් දාගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ඔයාලට කැමති line එකකින්, ඒ කියන්නේ solid line හරි gradient line හරි option එකක් තෝරගෙන අවශ්‍ය outline එකක් දාගන්න. ඉතින් ඔයාලට පේනවා අපිට මේකේ ගොඩක් options ලබා දීලා තියෙනවා. අපිට පුළුවන් මෙන්න මේ adjustments හදලා අපිට අවශ්‍ය විදිහට අපේ outline එක customize කරගන්න. මම උදාහරණයක් විදිහට ඔයාලට මෙන්න මේ solid line කියන එකෙන් මගේ text එකට outline එකක් දාලා පෙන්නන්නම්. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලගේ outline එකට color එකක් තෝරගන්න. මම මෙන්න මේ විදිහට කළු පාට select කරනවා. ඊට පස්සේ අපේ outline එකේ width එක මෙතනින් හදාගන්න පුළුවන්. මේක ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට අඩු වැඩි කරලා හදාගෙන ඔයාලට පුළුවන් අනිත් settings උත් අවශ්‍ය විදිහට හදාගන්න. ඊට පස්සේ මේ විදිහට මෙන්න මේ OK බටන් එක press කරන්න. ඊට පස්සේ මෙතනිනොත් OK කියලා දුන්නාම ඔයාලට පේනවා මගේ text එකට outline එකක් මෙන්න මේ විදිහට මම දීපු color එකෙන් add වුණා. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ Word document එකේ තියෙන text එකකට outline එකක් set කරගන්න. ඉතින් ඔයාලට මේ වගේ tips දැනගන්න ඕන නම් ObserverX subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.